ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අපි හැමෝම කටට සැරට කන්න කැමතිනේ. අද මම හදනවා රසම රස chili paste එකක්. පේනව නේද? හදාගෙන ඉවරුනහම කොයිතරම් අපූර්වට chili paste එක ඇවිත් තියෙනවද කියලා. දැන් මම ඕගොල්ලන්ට කියන්නම් මේක හදන්න අපිට මොනවද ඕනේ කරන්නේ කියලා. කෑලි මිරිස් ග්‍රෑම් 100යි, හොඳින් සෝදාගත්ත කුණිස්සු ග්‍රෑම් 50යි, තක්කාලි සෝස්, ඒ වගේම පොල් තෙල් කෝප්ප භාගයයි, උඹලකට මේස හැන්දයි, සීනි මේස හැඳි 2යි, ලුණු ස්වල්පයක්. ඒ වගේම අපිට ඕන කරනවා පොඩියට ලියාගත්ත සුදු ලූණු, ඉඟුරු, ලොකු ලූණු. ඕගොල්ලොන්ට කැමති ප්‍රමාණයක් කෑලි මිරිස් ගන්න පුළුවන්. මෙතනදි තියෙන වැදගත්ම දේ තමයි ඕගොල්ලෝ ගන්න කෑලි මිරිස් ප්‍රමාණයෙන් භාගයක් එන විදිහට තමයි කූනිස්ස ගන්න ඕනේ. මුලින්ම අපි කරන්න ඕනේ පෑන් එකක් ලිපේ තියලා පොල් තෙල් ටික එකතු කරගන්න එක. තෙල් ටික රත් වෙලාද කියලා බලන්න මම මේ විදිහට ලූණු කෑල්ලක් දානවා. දැන් නම් තෙල් ටික රත් වෙලා තියෙන්නේ. දැන් මම ලියාගත්ත ලූණු, සුදු ලූණු, ඒ වගේම ඉඟුරු එකතු කරගන්නවා. මේ විදිහට ඔක්කොම එකතු කරගත්තට පස්සේ රන්වන් පාට වෙනකන් අපි මේක බැදෙන්න අරින්න ඕනේ. මේ ටික රන්වන් පාටට බැදීගෙන එනකොට අපි දැන් කූනිස්ස ටික එකතු කරගන්න ඕනේ. කූනිස්ස ටිකක් වෙලා තෙලෙන් බැදෙන්න ඇරලා අපි ඊළඟට උම්බලකට ටික එකතු කරගන්නවා. මේ ඔක්කොම අපි රන්වන් පාට වෙනකන් බැදෙන්න තියාගෙන ඊට පස්සේ අපි කෑලි මිරිස් ටික එකතු කරගන්නවා. දැන් අපේ ටෙම්පරාදු කරගත්ත මිශ්‍රණයත් එක්ක කෑලි මිරිස් ටික හොඳට කලවම් කරගන්න ඕනේ. ඊළඟට අපි සීනි මේස හැඳි 2 එකතු කරගන්න ඕනේ. අපි මෙතනදී පාවිච්චි කරන්නේ තෙල් පොඩ්ඩයිනේ. ඉතින් සීනි මේස හැඳි 2කට වඩා අපි ගත්තොත් අපේ මිශ්‍රණය ගල් වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි තක්කාලි සෝස් ටික එකතු කරගන්න ඕනේ. තක්කාලි සෝස් ටිකත් එකතු කරගත්තට පස්සේ අපි අපේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්න ඕනේ. මේ ඔක්කොම ටික කලවම් කරගත්තට පස්සේ අපි ඊළඟට කරන්නේ ලුණු කුඩු එකතු කරගන්න එක. ලුණු කුඩු එකතු කරගනිද්දී ඕගොල්ලන්ගේ රස අනුව ඒවා එකතු කරගන්න පුළුවන්. ඒ ටිකත් එකතු කරගෙන මන් දැන් මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගන්නවා. දැන් මං ලිප ඕෆ් කරලා මේ විදිහට ටිකක් වෙලා නිවෙන්න තියෙනවා. කොහොමද මගේ chili paste එක? හරිම ලස්සනට ඇවිල්ලා තියෙනව නේද? දැක්කහමත් කන්න ආස හිතෙනවා. ඔන්න යාළුවනේ, එහෙනම් දැන් අපේ chili paste එක ලෑස්ති. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.